ආර්ලවේද මන්ත්‍රී ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා මීට සුළු මොහොතකට පෙර කොටුව මහේස්ත්‍රාත් තිලින ගමගේ හමුවීමට ගොස් පාර වී ඇති බව වාර්තා වනවා. ගල්මුදුර සාමකාමී මහජන අරගලයට පහර දීමේ සිදුවීම සම්බන්ධයෙන් ඔහු සැකකරුවෙකු ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් නම් කර තිබුණා. කෙසේ නමුත් ඔහු විසින් අතනඟුර ගැනීම වළක්වන ලෙස ඉල්ලා රිට් පෙස්සම ගොනු කළ අතර එහිදී අභියාචන අධිකරණයේ නියෝග කළේ අද රාත්‍රී 8ට පෙර ඔහුට අධිකරණයට බාර වන ලෙසයි.